Hello boys, welcome to Alpha Gaming English channel. සාදරයෙන් පිළිගන්නවා ඉතින් අදත් වීඩියෝ එකට. ඉතින් අද ඉතින් මං අද ෂෝට් එකක් දාලා තිබ්බා. ඒ අර අශ්වයෝ පදින සීන් එක ඔයගොල්ලන්ට අද කියා දෙන්න හදන්නේ. හැමෝම වයිරල් ගිහිලා තියෙන අශ්වයෝ හැමෝම දැන් පදිනවා වගේ හැමෝම මැප් එකේ. තාමත් ඉතින් අශ්වයෝ පදින්න දන්නේ නැති සෙට් එකට තමයි මේ වීඩියෝ එක ඉතින් ගෙනල්ලා තියෙන්නේ. තාමත් ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් එකම දැන් ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා දාලා සබ් එකක් දෙන්න ඉතින්. ඔයාලට ඉතින් කියන්න දෙයක් තියෙනවා ඉතින් මං දන්න YouTube වල සාමාන්‍යයෙන් අද උදේ 2K තිබ්බොත් ඉතින් හෙට උදේ වෙද්දි සමහර වෙලාවට 3K වදිනවා. ඒ තරම් උගේ ෆෑන් පේජ් එක තියෙනවා. ඉතින් මගේ උන් ටික නම් සබ්ලා වදිනවා ගොඩක් හිමින් යන්නේ. ඉතින් මං හිතනවා අඩුම ගානේ මේ වීඩියෝ එකේවත් මා සබ් කරලා මා 3K යන්න ඉක්මනට යන්න සබ් එකක් දෙයි කියලා. ඒ වගේම ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා ඉතින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් මං දැන් ගහන්නේ මෙන්න මේ එකවුන්ට් එකෙන්. මගේ වීඩියෝ බලන උන් ඉතින් දන්නවා මං කලින් ගාපු එකවුන්ට් එක. මේ තියෙන එකවුන්ට් එක ඉතින් මං ඒ එකවුන්ට් එක දැන් දීලා තියෙන්නේ. ඒ හින්දා මගේ උන් ටික ඉතින් මට රික් දානවා නම් මේ එකවුන්ට් එක නෙවෙයි මං දැන් මේ එකවුන්ට් එක දීලා තියෙන්නේ. ඒ හින්දා මගේ කලින් එකවුන්ට් දැන් ගහන එකවුන්ට් එකට රික් දාන්න ඉතින් ගැම්මටම මෙන්න මේක තමයි දැන් ගහන එකවුන්ට් එක ID එක තමයි 112 45 28 37 13. රික් දාන කොල්ලෝ දාන්න අනිවාර්යෙන් ගන්නම්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යන් ඉතින් අද වීඩියෝ එකට. මං ඉතින් උඹලා thumbnail එකෙන් දකින්න නැති අලුත් අප්ඩේට් එකෙන් ආවා. අලුත් මේ අශ්වයෝ පදින්න පුළුවන් ඉතින් ගැම්මටම ඉතින් අපි ඉතින් දැන් බලමු මේක කරන්නේ කොහොමද කියලා. උඹලාට පේනවා ඉතින් මෙන්න මෙතන ග්‍රාෆ් ලෑන්ඩ් මැප් එකට යනවා. මං ඔතන සෙටින්ග්ස් වගේ ලකුණක් තියෙනවා. අන්න ඒක ඔබහන් ඉතින් ඒක බොහොම මේ විදියට ක්‍රාෆ්ට් ලෑන්ඩ් එක ඉතින් එනවා. ඉතින් උඹලා ඉතින් ඊට පස්සේ ඔය ඒක යට වම් පැත්ත යටම තියෙනවා නිකන් සර්ච් වගේ සර්ච් බාර් එකක් වගේ ඒක ඔබහන් දැන්. හරි බං ඉතින් ඒක එබුවට පස්සේ ඔයගොල්ලන්ට උඩින්ම එන ඇති සර්ච් බාර් එකක්. අන්න ඒක ඔබලා ඊට පස්සේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ දාන්නම් මෙන්න මේ කෝඩ් එක. ඒක ඔයගොල්ලෝ කොපි කරලා මෙතනින් පේස්ට් කරගනින්. හරිද? හොඳින් මතක තබා ගන්න. ඊට පස්සේ ඉතින් සර්ච් බටන් එක දුන්නාට පස්සේ මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට එනවා. ඉතින් රූම් එක ඉතින් කස්ටම් හදන්න පුළුවන්. මැප් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට එහා පැත්තෙන් සෝලෝ ප්ලේ කියලා තියෙනවා. අන්න ඒක වහන් එතකොට උඹලට මුලින්ම මේ ඩවුන්ලෝඩ් කරන්න. ඩවුන්ලෝඩ් කරාට පස්සේ සෝලෝ ප්ලේ වහන් ඊට පස්සේ මෙන්න මේ විදියට මැච් එක ලෝඩ් වෙනවා. ඉතින් ගැම්මටම මේ විදියට මැච් එක ලෝඩ් වුණ ගමන්ම හතර වටේම මැච් එකේ හතර වටේම කට්ටිය ඇවිල්ලා ඉතින් අශ්වයෝ පදින්න මෙන්න මෙතන තමයි තැන. ඉතින් දැනටමත් එළියේ අශ්වයෙක් ඉන්නවා. ඒකටත් ඒ නැග්ග. ඉතින් මෙන්න මෙතනින් තමයි ඉතින් ගැම්මටම YouTube short වල ඔයගොල්ලෝ දකින අශ්වයෝ හැමෝම පදින්නේ BR map වල නෑ. මේකේ තමයි කස්ටම් රූම් එහෙම හදලා මේක තමයි ඉතින් ඔයගොල්ලෝ මෙතන බූරුවෙකුත් ඉන්නවා. මෙන්න මෙහෙම තමයි ඉතින් කළු පාට අශ්වයෝ ඉන්නවා, සුදු පාට අශ්වයෝ ඉන්නවා, දුඹුරු පාට අශ්වයෝ ඉන්නවා. ඉතින් ගැම්මටම මෙතන ජෝකර් අයියා කෙනෙකුත් ඉන්නවා. ඉතින් ඉතින් ගැම්මටම හැමෝම ඉතින් ගිහින් try කරලා බලන්න. ඉතින් මෙන්න මෙතන මං කිව්ව විදිහට ගිහින් බලන්න. දැන් ඉතින් අශ්වයෙක්ට නැගලා බලමු. ඉතින් එතන ඒක එබුවාම අශ්වය මෙතනින් උඩ පනිනවා. ඉතින් ගැම්මටම ඉතින් අපි අශ්වයාගේ වටයක් දාලා එමු. Run. ඔන්න ඉතින් ඔය විදිහට තමයි ඉතින් අශ්වය පදින්න තියෙන්නේ. පට්ට ආතල් ඉතින් ඔයගොල්ලෝ පැදලා බලන්න ඉතින්. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් ආයෙත් සුපිරි වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් මා සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් එකටම ආන් කියන දැන් මං සබ්ස්ක්‍රයිබ් කරලා ශ්‍රී එක යන සබ් එකක් දෙන්න ඉතින්. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි. Hello friends, good morning. I am going to make a new video on my YouTube channel, and please subscribe. Please subscribe. She didn't have to cut me off.